Hello guys. ඉතින් අද අපි ආවිලා ඉන්නේ පට්ටම් ප්ලේස් එකේ. ඉතින් අතේ තියෙන විදියට බඩ පිරෙන්න කන්න පට්ට පොට් එකක්. කොයිද? Soysapura street food. ඉතින් මේක තමයි hotland කියන shop එක. ඉතින් ඔයාලට දෙන්න පුළුවන් එන්න යන්. ගොඩක් දේවල් කියලා මෙතන අතේ තියෙන විදියට බඩ පිරෙන්න කන්න පුළුවන් අඩුම ගානට. ඉතින් shawarma තියෙනවා, hot dog තියෙනවා, ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අද අපි ඕඩර් කරන්නේ shawarma එකක් නේ. shawarma. ඉතින් යන් ඒක කියන්නේ පට්ටම ප්‍රේමස් ගොඩක් අය ඇවිල්ලා මෙතන කනවල shawarma. ඉතින් අපි එතනට ගිහලා කමු. යන් ඉතින් අදන විදිය ඔක්කොම බලමු. අක්කෙන් පොඩ්ඩක් කතා කරලා බලමු. අක්කා ඉන්නවා. යන් ඉතින් මේක තමයි shop එක. මේ අක්කා ඉන්න අක්කේ අයිබෝන්. ඉතින් කොහොමද අද දවස? ඉතින් අද දැන් මොනවද හදන්නේ මට? shawarma එක තමයි හදන්නේ අක්කා. ඉතින් අක්කෙන් ආව අක්කේ මේ මේ කියන්නේ කවදද මේක ස්ටාර්ට් කරේ? මේක ස්ටාර්ට් කරලා දැනට මාස 6ක් විතර. මාස 6ක් විතර. ඔව් ඊට කලින් මම බයිපාස් එකේ කරා අවුරුදු 3ක්. අවුරුදු 3ක් නෑ. යන්තර බයිපාස් එකේ කරා අවුරුදු 3ක්. ඊට පස්සේ ටිකක් දුර වැඩි නිසා තමයි මම මේ දැත්තට ආවේ. ඒක ගෙවල් තියෙන්නේ කඩුපැත්තේ. කඩුපැත්තේ. ඒක මට ආරංචිය තව ෂොප් එකක් වල ඇරි කියලා තව බ්‍රාන්ච් එකක් අපි තව බ්‍රාන්ච් එකක් කරලා තියෙනවා ගොළුබඩ මහල්ලියේ. ඒ මාලිකර. මාලිකර. යා. ඒ කියන්නේ මෙයාලා තව බ්‍රාන්ච් එකක් තියෙනවා ගොළුබඩ මහල්ලියේ. අපි ඒක තවත් ඉස්සරහට වීඩියෝ වලට යන්න පුළුවන්. ඉතින් බලා ගන්න පුළුවන් අත්දැකීම් කිය. මේ සාමාන්‍ය අක්කේ කොහොමද රේට්ස් යන්නේ මේ වල මොනවා තියෙන්නේ? අපි තියෙනවා 150 ඉඳන් 700 වෙනකම් තියෙනවා. මේකේ අපේ වෙනු කාඩ් එක. එතකොට ඇත්තටම සාමාන්‍ය මිනිස්සෙක් ආවත් ලොකු කෙනෙක් ආවත් මෙතන ඕනම කෑමක් ගන්න පුළුවන් යාට. මොකද ගොඩාක් අඩු ප්‍රයිස් එකේ තමයි අපි මෙතන කෑම යන්නේ. වැඩිම ප්‍රයිස් එකේ තියෙන්නේ සම්මලි ග්ලාස් එක. ඒක මමමයි හදන්නේ. ඒක අඩියක් දිගයි ඒ පාත් එක. මීඩියම් එක ඇවිල්ලා 10ක් දිගයි. ඒ වගේ පොඩි රේට් එකකින් තමයි මෙතන හැම කෙනෙක්ට සාමාන්‍ය පොඩි කෙනෙක් වුණත් මෙතන ඇවිල්ලා ඕන වෙලාවක සමගිය අතේ තියෙන ගාන්න අන්න පුළුවන්. ඒතර සාමාන්‍ය වල කීයද මෙතන දාන්නේ? අපි මෙතන සාමාන්‍ය ඕපන් කරන්නේ හවස 4:30 පුළුවන් මෙතන ඕපන්. ඒක ක්ලෝස් කරන්නේ? ක්ලෝස් කරන්නේ 9:00 මාර. ඉතින් කොහොමද අද දවසේ බිස්නස් කොහොමද? හොඳට ගියාද? අද දවසේ නම් ගිහින් සාමාන්‍ය සමහර දවසට වෙස්සේ මාව ටිකක් ඒක සාමාන්‍ය විදිහට යනවා. නේද? ගොඩක් අය දැන් දන්නවා නේ මෙතන. ගොඩක් අය සබ්මැරින් එකට තමයි ගොඩාක් මිල්ලු දෙනවා. ඒ වගේම ජම්බෝ හොට් ඩොග් එකට. ඒකට ගොඩාක් මිල්ලු දෙනවා. බර්ගර් ඒ හැම කෑමකටම මිල්ලු දෙනවා. ගොඩාක් අය බලාපොරොත්තු වෙන්නේ 180 150 තමයි. ගොඩක් වෙලාවට ඉතින් අර සමහර වෙලාවට අපිට අස්මස්කට දෙන්න බැරි වෙනවා. මොකද ඉක්මනට මිලන කෑම එකක් තමයි 150 180 කියන්නේ. සෑන්ඩ්විච් එකයි පොඩි හොට් ඩොග් එකයි. තමයි මට කියන්න ඕන අක්කා හැමදාම මෙතන ෂොප් එකේ දාගෙන ඉන්නවනේ. දාගෙන ඉන්නකොට හැමදාම මම මෙතනින් යනවා. යනකොට මාර කවුන්ට් එකක් තියෙනවා. මට අල්ලගන්න ඒ කියන්නේ මට වීඩියෝ එකක් දාන්න ඕන. ඉතින් අක්කත් එක්ක ඇවිල්ලා කතා කරනවා. අද තමයි chance ගන්න උනේ. අද පොඩ කවුන්ට් එක අඩුනේ. ඒ කියන්නේ මම පොඩ දැන් වෙලාව 8යි යන දැන් ක්ලෝස් කරන වෙලාව. ඉතින් මේ වෙලාවට කවුන්ට් එක අඩු නිසා තමයි මම වීඩියෝ එකක් දාන්නේ. ඉතින් අක්කා යන් අපි අදමු මේ යා මට එක්ස්ප්ලেইন කරන්න යන්නේ. ඔයාගේ තියෙන රාස්ටික කියන්නේ පා. හරිද රාස්ටික මට කියන්න එපා. normally හරියට. මයෝනීස් තමයි ගෑවේ. මයෝනීස් එක ගාගෙන නම් අපි සැලඩ් එක හදලා තියෙනවා. ඒ සැලඩ් එක තමයි අපි මේ ගානේ shawarma එකට. සාමාන්‍යයෙන් අපි කොච්චි වගේ කවුරු හරි කැමති නම් කොච්චි ඕනේ කියලා කිව්වොත් අපි සාමාන්‍ය කොච්චි එකක් යූස් කරනවා. යූස් කරනවා. මොකද මේ ඩෙවල් එකක් නේ? එතන මොනවද එකතු කරලා තියෙන රාසද්ද? කියන්නේ නැද්ද? හරි ඕනේ අපිට කියන්න ඕනේ. ඉතින් ඔයාලත් ඇවිල්ලා ගයිස් ඇවිල්ලා කාලම බලන්න. මම හදන්නේ. ඒ වගේම තමයි තව එකක් කියන්න ඕන. යාලා ගොඩක් පිරිසිදුයි. ඉතින් ග්ලව්ස් එහෙම දාලා තමයි කැම හදන්නේ. ඉම්පෝටන්ට් කියන්න ඕන.
පට්ටම රසයිනේ. මාන ටේස්ට් එක. හා ඒ වගේ තමයි ඒ කොච්චි තියෙනවා මාර දැවිල්ලා ඒක. එතකොට ඒ චිකන් ඒවා මාරට පුරවලා තියෙනවා. ඉතින් ඔයාලා දෙයිලා try කරන්න නේද? හා try කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් subscribe කරලා like කරන්න share කරන්න. ඉතින් අපේ අනිත් වීඩියෝස් තියෙනවා. ඒවත් කියලා බලන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් bye bye. Se acabó. Free drinks in the house.